welcome to Hiru vlog. ඔන්න අදත් මම ස්ටඩි vlog එකක් ඔයාලත් එක්ක share කරගන්න තමයි හදන්නේ. අද දෙසැම්බර් 29 වෙනිදා. ඉතින් මේකේ වෙන්නේ 2023 අවසාන දවස් ටික. ඉතින් මම හිතනවා එන 2024ට ඔයාලා හොඳට ලෑස්ති වෙනවා ඇති කියලා. ඉතින් අනිවාර්යයෙන්ම හොඳට ලෑස්ති වෙන්න හොඳ අවුරුද්දක් ආරම්භ කරන්න. මේ තියෙන්නේ මගේ ස්ටඩි ටේබල් එකේ උන පොඩි වැඩ ටිකක්. මම පොඩි ඩෙකරේෂන් ටිකක් මේ පාර 2024ට කරන්න ඕන කියලා හිතුවා. ඉතින් මම අතින් වුණ පොඩි ඩෙකරේෂන් ටිකක් තමයි මේ තියෙන්නේ. අපි හිතුණා ඉතින් පුළුවන් විදිහට ඩෙකරේෂන් කරගත්තත් හොඳයි කියලා පාඩම් කරන්න ආස හිතෙන විදිහට. ඊළඟට මම පෙන්නන්නේ මගේ විෂන් බෝඩ් එක. මේ තියෙන්නේ මගේ 2024 විෂන් බෝඩ් එක. ඉතින් මට 2024 කම්ප්ලීට් කරන්න ඕන ඔක්කොම ගෝල් ටික ඇඩ් කරලා තමයි මම මගේ විෂන් බෝඩ් එක හැදුවේ. ඉතින් ඔයාලටත් විෂන් බෝඩ් එක ගැන පොඩි හරි අයිඩියා එකක් ගන්න ඕන නම් වීඩියෝ එකක් ඕනේ නම් අනිවාර්යෙන්ම කමෙන්ට් කරගෙන යන්න. දැන් තියෙන්නේ to do list එක හදාගෙන අද දවසේ වැඩ ටික කම්ප්ලීට් කරන එක. ඉතින් මේ තියෙන්නේ මගේ අද to do list එක. අනිවාර්යෙන්ම මතක තියාගන්න ඔයා 2024 පටන් ගත්තී බුලට් ජර්නල් එකක් හදන්න. ඉතින් මම ඒ ගැන වීඩියෝ එකක් මීට කලින් අප්ලෝඩ් කරලා ඇති. ඒක අනිවාර්යෙන්ම බලන්න. පොඩි හරි අයිඩියා එකක් ඔයාලට ගන්න පුළුවන්. මට ඔල්වල් කාලෙත් පුරුද්දක් වුණා පාඩම් කරද්දි කේරාම ස්ටඩි මොටිවේෂන් බලාගෙන පාඩම් කරන්න. ඇත්තට මේක ප්‍රොඩක්ටිව්. අදත් මම ස්ටඩි මොටිවේෂන් වීඩියෝ එකක් ප්ලේ කරන ගමන් තමයි ස්ටඩි කරේ. ඒ අතරතුර මට ගිය සතියේ ඉකොන් ක්ලාස් යන්න බැරි වුණ නිසා ඒ ලෙසන් එක චුට්ටක් බලාගත්තා. ඉතින් ඕනත් try කරලා බලන්න වීඩියෝ එකක් ප්ලේ කරන ගමන්. ඒ කියන්නේ ස්ටඩි කරන කේඩ්‍රාමා ස්ටඩි මොටිවේෂන් එකක් නිකන් වීඩියෝස් නෙවෙයි. මොකද එතකොට අපිට යාලා ස්ටඩි කරද්දී අපිවත් මොටිවේට් වෙනවා. එතකොට එක දිගට කන්ටිනියු ස්ටඩි කරන්න පුළුවන්. මේ ටිප්ස් එක ගොඩක් වෙලාවට රැයට තමයි හොඳ. ඉතින් මේක දවල්ටත් පාවිච්චි කරන්න පුළුවන්. මට මේ ස්ටඩි ටිප්ස් එක හරි ගියා. ඉතින් try කරලා බලන්න. සමහර විට ඔයාලටත් හරියයි. ඉකෝන් වැඩ එක නම් ගොඩක් දුරට ඉවරයි. ඊළඟට මට තියෙන්නේ accounting ටික කරන්න. මම දැනට අසම සබ්ජෙක්ට් එක තමයි accounting. ඉස්සරහට මොනවා වෙයිද දන්නේ නැහැ. ඊළඟට වොෂ් එකක් දාගෙන ඇවිත් මගේ ස්ටඩි වැඩ ටික ආයෙත් පටන් ගන්න තමයි මම ලෑස්ති වෙන්නේ. ඔයාලට කම්මැලිකමක් ආව ගමන් වොෂ් එකක් දාගෙන ඉන්න. එතකොට ආයෙත් රිෆ්‍රෙෂ් වෙලා ඔයාලට ඔයාගේ ස්ටඩි වැඩ ටික කන්ටිනියු කරගෙන යන්න පුළුවන්. සාමාන්‍යයෙන් මට මතක ඉරින දෙයක් කියව හයියෙන් කියව පාඩම් කරොත් විතරයි. හිතෙන් පාඩම් කරොත් මට ඒක ඔලුවට යන්නේ නැහැ. එක එක්කෙනාගේ පාඩම් කරන ක්‍රම වෙනස්. ඉතින් ඔයාලට හරියන්න වෙන විදියක් වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඔයාලට හරියන ස්ටඩි ටිප්ස් එක මාත් එක්ක ෂෙයා කරගන්න. සමහර අය මගේ
වීඩියෝස් වලට කමෙන්ට් බොක්ස් එකෙන් කමෙන්ට් කරලා අහනවා මම කොහෙද ක්ලාස් යන්නේ කියලා. ඉතින් මම ක්ලාස් යන්නේ අනුරාධපුරේ තුනම ෆිසිකල් යන්නේ. ඉතින් accounting සර් නම් ඔන්ලයින් උත් ක්ලාස් කරනවා. ඉතින් ඔයාලට ඔන්ලයින් ජොයින් වෙන්න ඕනේ නම් කමෙන්ට් කරන්න පහලින් මම ඩීටේල්ස් ඔයාලට දෙන්නම්. ඔන්න අදට මගේ ස්ටඩි වැඩ ටික මෙතනින් ඉවර කරා මම දැන් හදන්නේ මගේ අවුල් වෙච්ච මේසය අස් කරගන්න. මේ තියෙන්නේ මම මේ දවස්වල කියවන පොත. ඒ පොත හරිම ලස්සනයි. කියවන්න පුළුවන් අය කියවන්න. අභිරහස් පොතක් මම හිතනවා ආස වෙයි කියලා. දැන් මම හදන්නේ මගේ දවසේ වැඩ ටික අදින් ඉවර කරන්න. ඉතින් ඒ නිසා පහන තියලා බුදුන් වැදලා මම මගේ දවස අදට ඉවර කරා. එහෙනම් අපි අලුත් vlog එකකින් හම්බ වෙමු. එතකම් පරිස්සමෙන් ඉන්න. බයි බයි.